சொல்லுங்கள் மட்டும் சொந்தங்கள் இங்கே வாருங்கள். මොකද බං එහෙම කරන්න බැරි? මං එන්නම් විජයාට එන්න. විනාඩි 10ක් දියම් මං එනවා, ක්ෂණිකවම එනවා. හරි හරි හරි. හරි හරි තියපන් තියපන් මගුල. මේ ඉතුරු සල්ලි දියා. මොන? ආ ඒක අමතකයි. ඇයි දැන් උඹ උදේ නහයෙන් අඬ අඬ හිටියේ පොත් ගන්න ඕනේ. ඒ පොත් ටික නැත්තම් ඉස්කෝලේ යන්න බෑ කියලා. ඊට පස්සේ මං උඹට රුපියල් 1000ම දුන්නේ. ඒක ඉතිරි දියන්. ඒක ඉතුරු වෙන්න බෑ දෙන්න. කියවනවා මෙතන. ඈ? උඹ දැන් හදන්නේ ඒක ඉතිරි සල්ලි ටික මාටියා ගහලා මාව ගොනාට අන්ද ගන්නද? මේ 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 ඒවා හරියන්නේ නෑ. කන පලා ගන්නද සල්ලි ටික දියන්? අමුතුවෙන්ම ගොනාට අන්දන්න දෙයක් නෑනේ. කොහොමත් ගොනානේ. මොකක්? සල්ලි ඉතුරු නෑනේ. ඔක්කොම ඉවරයි. එතකොට උඹ මොනවාද ගත්තේ? පොත් තුනයි පෑන් දෙකයි පැන්සල් දෙකයි. 1000 ඉවරයි. නෑ. මකනෙකුත් ගත්තනේ. එතකොට ඉවරයි. ඒකත් එහෙමද? කාල කන්නි පර හැත්ත. උන් හිතන් ඉන්නේ මේවා උන්ගේ අම්මගේ අප්පගේ දේපල කියලා. යකෝ මුන්ට හෙන ගහන්න එපා. අපි කොහොමද මේ කාලා බීලා ජීවත් වෙන්නේ මෙහෙම? කාල කන්නි. ආ කාටද ඔය බයින්නේ? බනින්නේ මේ රට පාලනය කරන උන්ට. අනේ නිකන් බොරු වැඩ කරන්නේ නැතුව ඉඳපන් අයියේ. මගුල් කියවනවා මෙතන. මොකද්ද මං කරපු බොරු වැඩේ? පෝස්ටර් අලවන්නේ උඹලා. රැස්වීම තියන්නේ උඹලා. කඩේ යන්නේ උඹලා. ගොට්ට අල්ලන්නේ උඹලා. අප්පුඩි ගහලා හුරේ දාන්නේ උඹලා. ඡන්දෙ දෙන්නේ උඹලා. අන්තිමේදී බයින්නෙත් උඹලා. අන්න හට අයින් වෙන් අයියේ. පුංචි අපිටවත් නිදහසේ ඉන්න දීලා.